රූපං ජීරති මච්ඡානං. මේ රූපය මොකක් වෙනවද? දිරනවා. කීයෙන් කී දෙනාද මේ ජීවිතය මේ රූපය දිරනවා කියලා අවබෝධය තියෙන්නේ කී දෙනාටද? වයි වාරණ විච්චූරණ දම දමා දම දබා ඉඳලා 45 50 පැන්නම් පස්සේ සිල් රෙද්දක් දාගෙන බණශාලාවේ ඇවිල්ලා වාඩි වෙලා නිවන් ඉල්ලුවට අපි කොහොම දෙන්නද පින්වතුනි? ප්‍රඥාව හොඳ කාලේ, කය ශක්තිය හොඳ කාලේ කරගන්න නැතුව පංච ඉන්ද්‍රියන් ඇස කන නාසය දිව ශරීරය අක්‍රිය වෙන කාලේ ඇවිල්ලා අපෙන් නිවන් ඉල්ලන්න ඉල්ලුවට අපි කොහොම කියලා දෙන්නද ඔබට? තේරුම් ගන්න පුළුවන් කාලේ ඒකනේ කියන්නේ. ඇවිත් මේ සත්‍ය හමුවේ සත්‍ය ජය ගන්න වීරිය වඩපල්ලා කියලා. මොනවද ඔබ කරන්නේ? මල් ටිකක් පූජා කරයි, පහන් ටිකක් පූජා කරයි, මේ එහෙම නැත්නම් අටපිරිකරක් පූජා කරයි, මේ ආදී වශයෙන් ආමිස ප්‍රතිපත්ති පූජා පමණක් කරනවා මිස කෝ මේ ලෞකික ජීවිතයෙන් මිදෙන්නට වීරිය වඩනවා. නොපමාව වීරිය වඩන්න පින්වතුනි, නොපමාව වීරිය වඩන්න..